3D ආටිස්ට් කෙනෙක් විදිහට ඕගොල්ලොන්ට තියෙන ලොකු පේන්ෆුල් ප්‍රශ්නයක් තමයි මෙන්න මේ රීටොපොලොජි කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ගත්තොත් මේ ඔබ්ජෙක්ට් දෙකම බැලුමට එකක් වගේ තමයි අපිට පේන්නේ. හැබැයි මේක මෙන්න මේ විදිහට බැලුවොත් අපි වයර්ෆ්‍රේම් එක ඔන් කරලා බැලුවොත් ඕගොල්ලන්ට පේනවා මේක ගොඩක්ම හයි පොලි වර්ෂන් එකක්. මේකේ තියෙනවා ගොඩක් ටොපොලොජි එකක්. හැබැයි මේකේ තැනින් තැන එකින් එකට සම්බන්ධ වෙලා නැහැ. ෆේසස් පොඩ්ඩක් අවුල් ගිහිලා තියෙනවා. ඉතින් ටොපොලොජි එක සම්පූර්ණයෙන්ම මේක UV කරන්න බැරි මට්ටමටම වෙනස් වෙලා තියෙනවා. ඉතින් අපේ දකුණු අත පැත්තේ තියෙන ඔබ්ජෙක්ට් එක මේ ඔබ්ජෙක්ට් එක ගත්තොත් මේකේ ටොපොලොජි එක සම්පූර්ණයෙන්ම ක්ලීන් ටොපොලොජි එකක්. ගොඩක් මෙස් වෙලා නෑ මේක. ඉතින් හරි ක්ලීන් එකට තියෙනවා සම්පූර්ණ ඩීටේල්ස් එක්ක. ඉතින් මෙන්න මේ වගේ එකක් කරන්නේ කොහොමද කියන එක තමයි මම අද මේ වීඩියෝ එකේදී ඕගොල්ලොත් එක්ක කතා කරන්නේ. හරි. ඉතින් දැනට වැඩ කරගෙන යන අය දන්නවා මේක කරන්න ටිකක් ඇඩ්වාන්ස් ඔබ්ජෙක්ට් එකක් ගත්තොත් එහෙම නැත්නම් මේ විදිහේ කර්ව්ස් තියෙන මේ වගේ කුහර ඒ කියන්නේ අපි ගත්තොත් සිදුරු තියෙන ඔබ්ජෙක්ට් එකක් ගත්තොත් මේ වගේ රීටොපොලොජි එකක් කරන්න හරි අමාරුයි රයිට්. බලන්න මේකේ මෙන්න මේ වගේ ලයින්ස් තියෙනවා කොහෙවත් ෆේස් අවුල් වෙලා නැහැ. අ ඉතින් මේක කරන්න ගියොත් මැනුවලි අපිට සෑහෙන ලොකු වෙලාවක් යනවා. ඉතින් බ්ලෙන්ඩර් වලම තියෙනවා මේකට ඔප්ෂන් එකක්. අපි බලමු මේ ඔප්ෂන් එක මොකක්ද කියන එක. ඊට කලින් කියන්න ඕනේ මම පාවිච්චි කරන්නේ ඉන්ඩස්ට්‍රියල් කම්පැටිබල් කියන කීබෝඩ් ෂෝට්කට් මැප් එක. ඉතින් කවුරු හරි බ්ලෙන්ඩර් පාවිච්චි කරනවා නම් මගේ ටියුටෝරියල්ස් වල මම හැම එකක්ම කරන්නේ ඉන්ඩස්ට්‍රියල් කම්පැටිබල් කියන version එකේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මගේ මෙන්න මේ කීබෝඩ් ෂෝට්කට් කීස් මම ප්‍රෙස් කරන කීස් මොනවද මම කොයි විදිහටද ප්‍රෙස් කරන්න කියලා මෙතන ඉන්ඩිකේට් වෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට ඉන්ඩස්ට්‍රියල් කම්පැටිබල් කියන කී මැප් එක මාරු කරගන්න ඕන නම් මෙතන එඩිට් වල ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රෙෆරන්ස් වලට ගිහිල්ලා මෙන්න මේ වින්ඩෝ එකේ කී මැප් කියන එකට ගිහිල්ලා ඉන්ඩස්ට්‍රියල් කම්පැටිබල් කියන එක දාලා මේක සේව් කරගන්න. රයිට්. ඒ මතක් කරේ කී මැප් එක හදාගන්න විදිහ. හරි. එතකොට ඕගොල්ලන්ට මගේ ටියුටෝරියල්ස් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. හරි. දෙවෙනි කාරණේ තමයි අපි බලමු දැන් කොහොමද මේක මේ ගානට රීටපෝ කරගන්නේ කියන එක. මම මේක පොඩ්ඩකට මෙන්න මේ වගේ හයිඩ් කරලා මං යනවා මේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා මෙතන තියෙනවා රීමෙෂ් කියලා ඔප්ෂන් එකක්. ඕගොල්ලන්ට පේනවා රීමෙෂ් කියන මොඩිෆයර් එක දැම්මට පස්සේ මේක තිබ්බ ප්‍රමාණයෙන් වෙනස් වෙන්න ගත්තා. එතකොට මෙතන තියෙනවා වොලෙක් සයිස් කියලා ඔප්ෂන් එකක්. මේකේ අපි මේක අඩු කරනකොට මේකේ රීටොපොලොජි එක මෙන්න මේ විදිහට arrange වෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකට ෂේඩ් ස්මූත් ඇප්ලයි කරන්න පුළුවන්. සබ්ඩිවිෂන් සර්ෆේස් කියන එක ඇප්ලයි කරන්න පුළුවන්. රයිට්. අපි ගත්තොත් සබ්ඩිවිෂන් මොඩල් දෙකක් විතර දාලා මේක අපිට මේ විදිහට වෙනස් කරලා බැලුවොත් අපිට යම්කිසි වෙනසක් පේනවා. නමුත් ඒක පර්ෆෙක්ට් සොලියුෂන් එකක් නෙමෙයි කියලා ඕගොල්ලොන්ට දැනටමත් පේනවා. හරි. ඉතින් මේකත් සමහර වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් බ්ලෙන්ඩර් ඇතුළෙම තියෙන මෙන්න මේ මොඩිෆයර් එක රීමෙෂ් කියන එක. ඉතින් හැබැයි අපිට අර කලින් පෙන්නුවා වගේ හොඳ රිසල්ට් එකක් මේකෙන් ගන්න අමාරුයි. හරි. ඉතින් කොහොමද එතකොට අපි මේක තප්පරෙන් දෙකෙන් වැඩේ කරගන්නේ? මේකට තර්ඩ් පාර්ටි ඇඩ් ඔන් එකක් තියෙනවා. මේකට අපි කියනවා කොඩ් රීමෙෂර් කියලා. රයිට්. කොඩ් රීමෙෂර් කියලා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඕගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන් වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේක හරියට අපි සෙටප් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ කොඩ් රීමෙෂර් කියන පැනල් එක ඔන් කරගෙන අපේ හයි මෙෂ් පොලි තියෙන මෙන්න මේ හයි මෙෂ් පොලි කවුන්ට් එකක් තියෙන මෙෂ් එක සිලෙක්ට් කරලා මෙතන තියෙන මෙන්න මේ රීමෙෂ් බටන් එක ප්‍රෙස් කරන්න. සාමාන්‍යයෙන් මේකේ ඩිෆෝල්ට් එන්නේ කොඩ් කවුන්ට් එක 5000ක් විදියට. මේක ඔයගොල්ලන්ට අඩු කරන්න පුළුවන් 3000ට ඔයගොල්ලන්ට කැමති ගානකට. අපි බලමු මේක මේ විදියට තියලා ප්‍රෙස් කරපුවාම මොකද වෙන්නේ. රයිට්. ওই විදියට අපිට යටින් බලා ගන්න පුළුවන් ප්‍රෝග්‍රස් බාර් එකක් යනවා. ඉතින් මේ වෙන්නේ කැල්කියුලේෂන් එකක්. ඉතින් මේක සම්පූර්ණයෙන් කන්වර්ට් වෙනවා. මෙන්න මේ වගේ පිරිසුදු ටොපොලොජි එකකට. ඉතින් බලන්න අපේ හයි පොලි එක තමයි මේ විදියට පිළිවෙලට මෙන්න මේ වගේ ලෝ පොලි වර්ෂන් එකකට කන්වර්ට් උනේ. රයිට්. ඉතින් මේ තියෙන්නේ ටොපොලොජි කවුන්ට් එක. ඒ කියන්නේ අපේ කොඩ් කවුන්ට් එක 3000.
ඉතින් ඕගොල්ලන්ට හයිපොලි වර්ෂන් එක ආයෙත් ඕන නම් මේ ඇඩොන් එකේ තියෙන විශේෂත්වයක් තමයි අපේ හයිපොලි ඔබ්ජෙක්ට් එක ඩිලීට් කරන්නේ නැතුව තමයි මේ අලුතෙන් ඒකේ රෙෆරන්ස් එකක් විදිහට තමයි මේ Retopology එක අලුතෙන් වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට ඕන වෙලාවක අහපව් තව ඔබ්ජෙක්ට් එකක් ජෙනරේට් කරන්න පුළුවන් අවශ්‍ය ප්‍රමාණයට. ඉතින් මේක අපිට ගොඩක් වැදගත් වෙනවා ගේම් එන්ජින් වලට LOD වගේ දේවල් ක්‍රියේට් කරන්න. ඉතින් ඕගොල්ලෝ දැකලා ඇති Unreal හරි Unity හරි ගේම් එන්ජින් එකක් ගත්තොත් අපි Mega Scan assets පාවිච්චි කරලා තියෙනවා නම් එහෙම නැත්නම් ඕගොල්ලෝ assets store එකේ තියෙන assets pack පාවිච්චි කරලා තියෙනවා නම් ගොඩක් ඩීටේල් වර්ෂන් එකේ ඉඳලා ගොඩක්ම low poly වර්ෂන් එකට versions කීපයක් එකම මොඩල් එකේ තියෙනවා. ඉතින් මේකට කියන අපි LOD කියලා. ඉතින් මෙන්න මේ LOD හදන්නත් අපිට මෙන්න මේ ඇඩෝන් එක ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. මේකෙන් 99%ක්ම ඔයාගේ කාලය ඉතුරු කරනවා මේ ඇඩෝන් එක හරහා. ඉතින් අපි මේක 2000ක් දාලා අපි ඔබ්ජෙක්ට් එක අනිවාර්යෙන් සිලෙක්ට් කරන්න ඕනේ. දැම්මට පස්සේ මේක ආයෙමත් ප්‍රොසෙස් වෙනවා. ප්‍රොසෙස් වෙලා ඔයගොල්ලන්ට ඊළඟට කඩ් කවුන්ට් එක 2000ක් එක්ක මේ ඔබ්ජෙක්ට් එක රීමෙෂ් කරලා පෙන්නනවා. රයිට්. ඉතින් මේ තියෙන අපේ අලුත් ඔබ්ජෙක්ට් එක. ඉතින් සාපේක්ෂව බැලුවොත් අපි 3000 දාලා හදපු ඔබ්ජෙක්ට් එකයි 2000ක් දාලා හදපු ඔබ්ජෙක්ට් එක අතරේ යම් කිසි වෙනසක් තියෙනවා. නමුත් ඩීටේල්ස් විදිහට ගත්තාම මේ දෙකේ ලොකු වෙනසක් අපිට පේන්න නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඇඩෝන් එක පාවිච්චි කරන්නේ. මේ ඇඩෝන් එකේ තව සෙටින්ග්ස් ගොඩක් තියෙනවා. ඒක ඕගොල්ලන්ට තනියම අතදා බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේකේ තියෙන සිමෙට්‍රි එක පාවිච්චි කරොත් එහෙම වෙන්නේ මේ මොඩල් එකේම බාගේ හරි මැදින් බෙදලා ඔයාට අනිත් පැත්තට කොපි එකක් එනවා. ඉතින් ඒක අපිට ඕනම ඇක්සිස් එකකට පාවිච්චි කරන්න පුළුවන්. අපි තව එකක් කරලා බලමු මේ විදිහට. මේ ඔබ්ජෙක්ට් එකත් මම තියනවා මේ හරියෙන්. හයිපොලි වර්ෂන් එක තියලා මම මේක x කියන එක දීලා සිමෙට්‍රි කරන්න ඕනේ x ඇක්සිස් එක තියෙන පැත්තෙන්. රයිට්. එතකොට අපි මේක ආයෙත් රීමෙෂ් කරනවා 2000ක් විදිහට. හරි. එතකොට කෙනෙක්ට පේන්න පුළුවන් අපි ගත්තොත් දැන් මේ ඔබ්ජෙක්ට් එකේ හරි මැදින් ලයින් එකක් තියෙනවා. මේ ලයින් එකේ දෙපැත්තම එක වගේ තමයි තියෙන්නේ. ඒක අපිට බලා ගන්න පුළුවන් අපේ අනිත් ඔබ්ජෙක්ට් වල මේ සයිඩ් එකේ තියෙන්නේ එක පැත්තක විතරයි මෙන්න මේ පොඩි ස්ටිච් ගතිය මේ පැත්තේ නැහැ. නමුත් අපි අලුතින් හදපු ඔබ්ජෙක්ට් එකේ මේක දෙපැත්තටම ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේක හරි මැදින් x කියන සයිඩ් එක තමයි අනිත් පැත්තට මිරර් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය වගේ ගොඩක් වටින ටූල් එකක් තමයි. ඒ කියන්නේ වටින ඇඩොන් එකක් මේක. ඕගොල්ලන්ට පුළුවන් මේක ඉන්ටර්නෙට් එකෙන් හොයාගන්න. කාට හරි ඉන්ස්ටෝල් කරගන්න බැරි ප්‍රශ්නයක් එහෙම නැත්නම් හොයාගන්න බැරි ප්‍රශ්නයක් තිබ්බොත් පර්සනලි මට මෙසේජ් එකක් දාන්න පුළුවන්. Facebook එකට ඒ වගේම අපේ Telegram group එකට ගියොත් ඕගොල්ලන්ට ගොඩක් රිසෝසස් හොයාගන්නත් පුළුවන්. ටියුටෝරියල්ස් තියෙනවා, අපේ පාර්ට්නර් සෙෂන්ස් තියෙනවා, මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් channel එකේ ගොඩක් වීඩියෝස් ඇති ඕගොල්ලන්ට වටින ඕගොල්ලන්ට ඒවා බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඕගොල්ලන්ට අපේ වර්ක්ෂොප් වලටත් ජොයින් වෙන්න පුළුවන්. මොකද අපි වර්ක්ෂොප් වල එක එක ටොපික්ස් වලින් එක එක වර්ක්ෂොප් කරනවා. ප්‍රොඩක්ට් මොඩලින්, එන්වයරන්මන්ට් ලයිට් කරන විදිය, කොහොමද විෂුවල් ක්වොලිටි එක ඉම්ප්‍රූව් කරගන්නේ වගේ දේවල්. ඒ වගේම තමයි ඕගොල්ලන්ට අපේ TikTok channel එකට ගිහිල්ලා බලන්න පුළුවන්. අපි කරන latest works ඔක්කොම අපි ඒකෙත් අප්ඩේට් කරනවා. ඉතින් තව දෙයක් www.edupack.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා කෝස් කියන එකට ගියොත් ඕගොල්ලොන්ට අපේ බ්ලෙන්ඩ් සම්බන්ධයෙන් බිගිනර් ෆ්‍රෙන්ඩ්ලි කෝස් එකක් තියෙනවා. මේක ගොඩක් අය පටල ගන්නවා බිගිනර් ෆ්‍රෙන්ඩ්ලි කිව්වහම බේසික් දේවල් වල මොනවද අපිට ඉගෙන ගන්න තියෙන අපිට ඕක කොහොමද ඉගෙන ගන්න පුළුවන් කියලා. නමුත් ඕගොල්ලොන්ට වටිනා කියන ෆීචර්ස් ගොඩක් අපි බ්ලෙන්ඩර් බිගිනර් ෆ්‍රෙන්ඩ්ලි කෝස් එකේ කියනවා. සාමාන්‍ය මොඩල් එකක් හදන්න පටන් ගන්නවට වඩා බ්ලෙන්ඩර් software එක ඇතුලේ ගොඩක් ෆන්ක්ෂන්ස් එතකොට ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ දේවල් ඕගොල්ලන්ට ඒ කෝස් එකෙන් බලන්න පුළුවන් ගිහිල්ලා. ඉතින් ඔය ටික තමයි අපිට මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන්නේ. ඉතින් එහෙමනම් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඕගොල්ලන්ට මොන හරි issues තියෙනවා නම් comment section එකේ දාලා තියන්න. එහෙනම් අපි ආයෙත් තවත් tutorial එකක හම්බෙමු. එතකන් හැමෝටම සුබ දවසක්.